ඕන. නෑ ඔයාලා ඒ වගේ වැඩ කරන්න එපා. ඔව්. බලන්න කී දහක් මාකට් එක ළඟ මේ තැන අර වැවරවම කොච්චර මිනිස්සු බඩගින්නද කියලා මහත්තයා. හරිද? වීඩියෝ කර කර ඔයා දවස් 3ක් මෙතන ඉඳන් පොත්තු දෙනවා කියලා අපිට ආරංචි ආවා. අපි මේ කැමරා එකෙනුත් බැලුවා. ඔයා හිතන්න එපා අපි මෝඩයි කියලා. අපි අපේ මනුස්සකම තියෙන හින්දා තමයි අපි ඔයාට පාරටවත් නොගහ ඉන්නේ. නැත්තම් ඔයාව මං මට එන කේන්තියට හිනා වෙන්න එපා බං අපේ පඩිය කාලා. ඔයාලගේ රජය ඔයාලා මන්ත්‍රීනේ ඔයා. ඈ? මම උදව් කරන්නේ ඔයගොල්ලන්ට. ඔයා උදව් කරනවා කියන්නේ ඔය මෙතන ඉඳන් වීඩියෝ කර කර තමයි නගර සභාවට දාන්නේ. අපිට ආරංචි අපිට මහත්තුරු කියනවනේ. අපි ඒක ඉන්න නෝම ඉන්නවා. මං නම් මාධව මහත්තයාටත් කතා කරලා කිව්වා මාධව මහත්තයා මේ බලු වැඩක් කරන එක්කෙනෙක් ඉඳගෙන මෙහෙමයි කියලා. නෑ මේ කොෆි ෂොප් එකට දවස් තුනයිනේ කියන්නේ එන්න දෙන්න එපා. දවස් 3ක් ඔය වැඩේ කරලා තියෙනවා. මේ අහිංසක දරුවෝ ඉන්න ඔය මේ මිනිස්සුන්ට බලු වැඩ කරන්න එපා. යනවා යන්න. කොහොමද? බලු වැඩ කරන්නේ. ෆෝන් වලින් වීඩියෝ කර කර දම දම. අනිත් මිනිස්සුන්ගේ බඩගින්න තමයි. තමුසලාගේ බඩගින්න වගේම තමයි ඔය තමුසලාගේ ළමයි ආසයි නේද? තමුසලා එනකොට මොනවා හරි අරන් එනවා. ඔය අපේ ළමයිනුත් අපේ ළමයිනුත් අපි එනකම් බලන් ඉන්නවා. ඔය කාඩ් හරි අරගෙන ගිහලා කන්ඩ දෙන්න මේවා කරන්නේ. අපිට කෝටි ගණන් නෑ. නගර සභාවට බැින උඹ ඕන ලෙඩකට කියපන්. මගුල.